travel for travel. කොළඹ බදුල්ල මාර්ගයේ බෙලිහුල්ලුවේ තානාය මසලින් ඇති අතුරු මාර්ගයේ කිලෝමීටර් 2ක් ගමන් කරන විට අති සුන්දර වූත් විටක භයංකර වූත් පහන් තුඩාව දියැල්ල ඔබට දැකගත හැකි වේ. මම දැන් ඉන්නේ බෙලිහුල්ලුවේ පහන් තුඩාව වැල්ල බලන තමයි මම දැන් හදන්නේ. ඉතින් දැන් කිලෝමීටර් 2ක් යන්න තියෙනවා. දියලට යන පාර දිගේ යන්නේ බයිසිකලයකින් වගේ නම් ටිකක් පහළට එන්න පුළුවන් වාහනයක් නම් උඩ පාක් කරලා එන්න ඕනේ. පහළට යන පාර නම් පැහැදිලිව තියෙනවා. දියැලෙන් එන වතුර පහර තමයි මේ. වතුර වැටෙන උස අඩි 10ක් වෙන අතර පතුලක් නොමැති මෙම දියැලේ ගැඹුර අද වෙනතුරුද සොයාගෙන නැත. පහන්තුඩාව දියැල උස අඩි 10ක මට්ටමක ඉඳන් තමයි වැටෙන්නේ. එය පහනක ආකාරයෙන් තමයි ඉන්නේ. ඒක නිසා තමයි අපි පහන්තුඩාව කියලා නම දීලා තියෙන්නේ. දියැල කඩා හැලෙන්නේ පහනක් ආකාරයට නිර්මාණය වී ඇති ජල තටාකයකට නිසා මෙය පහන් තුඩාව ලෙස නම් කර ඇත. මේ පහන් තුඩාව ගැන විශේෂයෙන් කියන්න ඕනේ මේ විස්තර ටික. පහන් තුඩාව ඇල්ල ළඟට යන්න තියෙන්නේ ඒ ඇල්ලෙන් වැටෙන වතුර පහර හරහා ගමන් කරලා යන්න තියෙන්නේ. ඉතින් යද්දී යනකොට වතුර පහර අඩු මට්ටමේ තිබ්බත් එද්දී වතුර පහර වැඩි වුණොත් එන්න අපහසුතාවයක් ඇති වෙනවා. මේ පහන් තුඩාව ඇල්ල බලන්න ආපු කීප දෙනෙක්ගේ ජීවිත නැති වෙලා තියෙනවා. නිසා travel for travel තුලින් මම ඔයගොල්ලන්ට දැනුවත් වීමක් විදිහට දෙන්නේ මේ පහන් තුඩාව ඇල්ල නරඹන්න යන්නදී ඉතා පරිස්සමින් ඇල්ල නරඹලා ජීවිතත් රැකගෙන ඒ පරිසරයේ අලංකාරයත් විඳගෙන එන්න කියලා තමයි කියන්නේ. මේ වගේ ලස්සන තැනකින් නැවත අපි හමු වෙමු.